හෙලෝ කට්ටිය කොහොමද? අද ඔයාලට කියන්න යන්නේ කොහොමද ඔයාලගේ ෆෝන් එකේ බැටරි එක ප්‍රොටෙක්ට් කරගන්නේ කියලා. ඔයාලා යන්න ඕනේ ඔයාලගේ ෆෝන් එකේ තියෙන සෙටින්ග්ස් ඇප් එකට. සෙටින්ග්ස් ඇප් එකට ගියාට පස්සේ ඔයා බැටරි කියලා එකට ටච් එකක් දෙන්න. ඊට පස්සේ ඔතන තියෙන බැටරි ප්‍රොටෙක්ට් කියන එකට ඔයා ටික් එක දාගන්න ඕනේ. බැටරි ප්‍රොටෙක්ට් කියන එකට ඔයා ක්ලික් කරපුවාම ඔයාට ඔතන ඔෆ් කියන තැනින් ටික් එකක් තියෙනවා. ඒක ඔයා ටික් එක දාලා ඔන් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔතන අයිකන් දෙකක් තියෙනවා, බේසික් ඇන්ඩ් මැක්සිමම් කියලා අයිකන් දෙකක්. ඔය බේසික් කියන එකෙන් වෙන්නේ ඔයාගේ ෆෝන් එක 100ටම චාර්ජ් වුණාට පස්සේ ඔටෝම චාර්ජ් වෙන එක නතර වෙනවා. ඊට පස්සේ දැන් ඔයාගේ චාර්ජ් වෙලා ඉවර වුණාම 95ට 95ට විතර බැටරි බහිනවනේ. ඊට පස්සේ ආයෙත් ඔයාගේ ෆෝන් එකේ 100ට චාර්ජ් වෙනවා. ඊට පස්සේ නතර වෙනවා චාර්ජ් වෙන එක. ඊට පස්සේ මැක්සිමම් එකෙන් වෙන්නේ බැටරි එක 80ට චාර්ජ් වෙලා නතර වෙනවා. ඕකේ හොඳම ඔය බේසික් එකෙන් මැක්සිමම් එකෙන් හොඳම එක තමයි මැක්සිමම් එක. ඒ කිව්වොත් ෆෝන් එක සීයට සීයක්ම චාර්ජ් කරනවට වඩා 80ට චාර්ජ් කරලා ආයෙත් බැටරි බැස්සහම ආයෙත් චාර්ජ් කරලා පාවිච්චි කරන එක තමයි හොඳ. 100ට චාර්ජ් කරපුවාම බැටරි ප්‍රොටෙක්ට් එක අඩු වෙලා ටික කාලෙකින් බැටරි ඉදිමෙන්න, එහෙම බැටරි ඉදිමෙන්න රත් වෙනවා වැඩි ෆෝන් එක. මේ වීඩියෝ එක තමයි අද ගෙනාවේ. ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වෙනවා නම් මාව ෆලෝ කරලා ලයික් එකකුත් දාලා මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. තවත් වීඩියෝ එකකින් සෙට් වෙමු.